අයිබෝවන් ඕකේ අද මම මේ වීඩියෝ කරන්න ගොඩක් බලාපොරොත්තු වෙන්නේ ගොඩක් කට්ටිය මගෙන් අහනවා පොදු සමා කාලය දැන් ඇවිල්ලා තියෙනවානේ හරිද දැන් පොදු සමා කාලේ ලබන අවුරුද්දේ ඒප්‍රිල් මාසේ 30 වෙනකන් දීලා තියෙනවා හරි ඊට පස්සේ ගොඩක් කට්ටිය අහනවා දැන් පොදු සමා කාලේ තියලා තියෙනවා අල්ලන්නේ නැද්ද ඉමිග්‍රේෂන් එකෙන් අල්ලන්නේ නැද්ද ඊට පස්සේ කවණක් වෙලාවට මම මේකේ ඉමිග්‍රේෂන් එකෙන් අල්ලපු ප්‍රූෆ් අරව මේවා දැම්මන් පස්සෙත් අහනවා පොදු සමා කාලේ දීලත් තාමත් අල්ලනවද අරෙස්ට් කරනවද ඒ වගේ ප්‍රශ්නත් අහනවා හරිද ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක නැවතත් අලුතෙන් මේ කරන්න බලාපොරොත්තු වුනේ ඕකේ පොදු සමා කාලය කියන්නේ මොකද්ද කියන එක මුලින් ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන පොදු සමා කාලය කියන්නේම නීති විරෝධීව මේ රටේ ඉන්න සංක්‍රමණිකයන් ඒගොල්ලන්ට රජයට බාර වෙලා මෙයාලට යාළගේ රටට යන්න තමයි පොදු සමා කාලයක් දීලා තියෙන්නේ. එතකොට එච්චර ගහන ෆයින් එක පවා අඩු කළා රජයට බාර වෙලා යන්න අවස්ථාව දීලා තියෙද්දි ඔයාලා ස්ටිල් මේ රටේ ඉන්නවා නම් ඒක වැරදක් නේ. හරිද? ඒක ලොකු වරදක්. ඊළඟට අනිත් එක තමයි පොදු සමා කාලය දුන්නා කියලා අල්ලන එක නවත්තන්නේ නැහැ. ඉමිග්‍රේෂන් එකෙන් අනිවාර්යෙන් අල්ලනවා. වෙනදට වඩා අල්ලනවා. හරිද? ඒක එකක්. ඊළඟට අනිත් කතාව තමයි පමණක් අය හිතනවා ඕකේ පොදු සමා කාලේ හරි කමන්නේ දෙසැම්බර් වල යන්නේ මේ දෙසැම්බර් වල යන්න නැත්නම් අප්‍රේල් වල අන්තිම අප්‍රේල් වල යන්න එහෙම කියලා. ඔයා පරිස්සමෙන් ඉඳියොත් ඔයාට අප්‍රේල් මාසේ යන්න පුළුවන් වෙයි. මේබි ඔයා ඉමිග්‍රේෂන් එකට අහු වුණොත් හරිද මේක ගොඩාක් වැදගත්. මේබි ඔයාලා ඉමිග්‍රේෂන් එකට අහු වුණොත් ඔයාට අඩුම දඩය රිංගිත් 10000යි. හරිද? පොදු සමා කාලයේ තිබුණා කියලා රිංගිත් 500ක් ගෙවලා යන්න බෑ. අඩුම දඩය හොඳට අහුම්කම් දෙන්න. ගොඩක් අය මම මේ වීඩියෝ දාලත් නැවත මගෙන් ප්‍රශ්න අහනවා. අඩුම දඩය රිංගිත් 10000යි. හරිද? ඊට අමතරව වැඩිම සිර දඬුවම අවුරුදු 5යි. හරිද? වැඩිම සිර දඬුවම අවුරුදු 5යි. එතකොට හොඳට මතක තියාගන්න පොදු සමා කාලයේද නෝමල් මේ කාලයකද කියලා නෑ. ඉමිග්‍රේෂන් එකෙන් වීසා නැතුව අත්අඩංගුවට ගත්තොත් හරිද? අඩුම දඩය රිංගිත් 10000යි. වැඩිම සිර දඬුවම් කාල සීමාව අවුරුදු 5යි. හරිද? එතකොට ඇල්ලුවන් පස්සේ මොකද්ද වෙන්නේ කියන එකත් මම ඔයගොල්ලෝ දැනුවත් කරන්න. හරිද? පවණක් කට්ටිය කියන්න පුළුවන් මේ 3000ක් දීලා එළියට යන්න පුළුවන් 1000ක් දීලා එළියට යන්න පුළුවන් අවුලක් නැහැ. ඕක කරන්න පුළුවන් කියලා මිනිස්සුන්ගෙන් සල්ලි අරගෙන මිනිස්සුන්ව රවට්ටන ඒ අමාරු වැඩලා ඉන්න මිනිස්සු ඒ මිනිස්සු අන්තිමට එළියට එන්නත් නැහැ. අන්තිමට අර සල්ලිත් නැහැ. හරිද? ඒක නිසා හොඳට මේව තේරුම් ගන්න. එහෙම ඇල්ලුවොත් හරිද? වෙන process එක තමයි ඉමිග්‍රේෂන් එකෙන් මුලින් ඉමිග්‍රේෂන් එකට අරන් යනවා. අරන් ගිහිල්ලා ඒගොල්ලන්ගේ ડોකියුමන්ට්ස් වෙරිෆිකේෂන් කරලා එයාලා මේ රටේ උසාවියට ඉදිරිපත් කරන්න ඕන. හරිද? ඊට පස්සේ ෆයිල් කරලා ඔක්කොම කරලා උසාවියට ඉදිරිපත් කරායින් පස්සේ හරිද? උසාවියේ නඩුකාරතුමා තමයි මේ රටේ නීතිය ඔයාලට තීරණය කරන්නේ. ඔය කියන්නේ ඔයාලට කොච්චර කාල සීමාවක් සිර දඬුවම් දෙන්න අවශ්‍යද? කොච්චර ෆයින් එකක් ගෙවන්න ඕනද? ඔය කියන තීරණ ගන්නේ මේ රටේ නඩුකාරතුමා. හරිද? එතකොට ඒකෙදි අන්න අර මම මුලින් කිව්වනේ අඩුම දඩේ රිංගිත් 10000යි වැඩිම සිර දඬුවම අවුරුදු 5යි. ඔන්න ඔය කැටගරි එක ඇතුලේ තමයි නඩුකාරතුමා තීරණ දෙන්නේ. හරිද? එතකොට මට කියන්න බෑ රිංගිත් 10000ක් විතරයි ෆයින් එක ගහන්නේ. එහෙම නැත්නම් රිංගිත් 15000ක් විතරයි ෆයින් එක ගහන්නේ. මට ඒක හරියට කියන්න බෑ. ඒක ඇවිල්ලා මේ රටේ උසාවියේ නඩුකාරතුමාගේ තීන්දුව. හරිද? එතකොට ඒ වගේ හදිසියාරි අත්අඩංගුවට ගත්තොත් අපි කරන්න ඕන මොකද්ද කිව්වොත් අපි කිරිය යුතු ප්‍රධානම දේ තමයි මේ රටේ මිලලත් ලෝයර් කෙනෙක් අපි කතා කරගන්න වෙනවා. මොකද ලෝයර් කෙනෙක් හරහා විතරයි පුළුවන් ඒ නඩුවට ඉදිරිපත් වෙලා කතා බහ කරන්න.
එතකොට ඒ වගේ දෙයක් වුණොත් එතකොට ඒ ලෝයර් ඉදිරිපත් වෙලා ඒ නඩුවට කතා කරලා ගොඩක් දුරට කරගන්න පුළුවන් එකම සහනය තමයි සිර දඬුවම් නැතුව ෆයින් එක විතරක් ගෙවලා ලංකාවට යන්න හරි ගස්ස ගන්න විතරයි පුළුවන්. ලෝයර් කෙනෙක් ඉදිරිපත් වුණා කියලා නැවත මේ රටේ ඉන්න පුළුවන් එහෙම බෑ. හරිද? ලෝයර් කෙනෙක් ඉදිරිපත් කළා කරන්න පුළුවන් ලොකුම දේ තමයි සිර දඬුවම් නැතුව ෆයින් එක ගෙවලා ලංකාවට යන්න පුළුවන් chance එක විතරයි තියෙන්නේ. හරිද? ඒක ඇවිල්ලා ලෝයර් කෙනාගේ අතේ තමයි ඒ වැඩ ටික තියෙන්නේ. නැතුව ලංකාවේ ඒජන්ට්ලාගේ අතේ නෙවෙයි. හරිද? ඒක හොඳට තේරුම් ගන්න. ඒජන්ට්ලා නෙවෙයි ගිහින් උසාවියේ කතා කරන්නේ ලෝයර් කෙනෙක්. හරිද? මට පුළුවන් මං කරන්නම් එහෙම කියනවා නම් බොරු. හරිද? ඒක නිසා අදාළ ලෝයර් කෙනෙක් හම්බෙන්න ඕනේ. ඒ ලෝයර්ව හම්බෙලා ඒ ලෝයර්ව ඉමිග්‍රේෂන් එකට ගිහින් කතා කරලා ඒකත් ඒ සම්බන්ධව ඉන්න ලෝයර්ස්ලා ඉන්නවා. හරිද? හැම ලෝයර්ම ඉමිග්‍රේෂන් කේස් කතා කරන්නේ නැහැ. ඉමිග්‍රේෂන් කේස් කතා කරන ලෝයර්ලා වෙනම ඉන්නවා. ඒ ලෝයර්ස්ලා තමයි ඒකට තීරණ ගන්න. හරිද? ඒක නිසා maybe දැනට අහුවෙලා තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. හරිද? නැත්නම් මේ ඕගොල්ලෝ දැනුවත් වෙන්න අවශ්‍ය කෙනෙක් වෙන්න පුළුවන්. මේ දේ අනිවාර්යෙන් දැනුවත් වෙලා ඉන්න. මේක වීසා නැතුව මේ මැලේසියාවේ ඉන්න අයට ගොඩක් වැදගත් වෙයි. හරිද? පමණක් අය අහනවා හදිසියෙ අහුනොත් මොකද කරන්නේ? අහුනොත් අපි අහුනොත් මොකද කරන්නේ කියලාත් අහනවා. හරිද? ඒක නිසා තමයි මම කිව්වේ හරි පරිස්සම් වෙන්න. හරිද? ඔයාලට මොන හරි ඒ වගේ ප්‍රශ්නයක් වෙලා ඔයාලට දෙයක් කරගන්න බැරුව මොහේ ප්‍රශ්නයක් තිබ්බොත් any time ඔයාලට පුළුවන් අපිට කෝල් කරන්න. අපි අනිවාර්යෙන් ඔයගලන්ට උදව් කරනවා. හරි? ඕකේ.